පාරමී කියන මහා පාරමී ධර්මයන් දිනු කරගෙන සාරා සංකේය කල්පලක්ෂයක් මුළුල්ලේම බෝධිකාරක ධර්මයන් දිනු කරගෙන ආවා. ලෝතුර සම්මා සම්බුද්ධ ඥානය අවබෝධ පිණිස මේ මහෝත්තමයන් වහන්සේ නොකල කැපකිරීමක් නැහැ. මහා සාගරයේ ජලකඳ පරදින තරම් ලේ කඳක් දන් දුන්නා. මහ පොළොවේ පස් පරදින තරම් ඇඟ මස් කපල දන් දුන්නා. පොටුනු පලන් හිස් කපල දන් දුන්නා. ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දිනක් පින්නතුනේ මේ ආනන්ද ස්වාමීන් වහන්සේට මතක් කරන්නේ මහා මේරු පර්වතයේ උසයි ගව 84,000ක් මේ මහා මෙර පරදින තරම් උසට මේ ලෞතර බුදු බව පතාගෙන හිස්තපා දන් දුන්නා කියලා මතක් කරා. බලන්න පින්නතුනේ මහ පොළවේ පස් පරදින තරම් ඇඟමස් දන් දීලා ආකාශේ තරුකට පරදින තරම් ඇස් දන් දීලා මහ සයුරේ ජල පරදින තරම් ලේ දන් දීලා මේ සම්මා සම්බුද්ධ රාජ්‍ය අවබෝධ කරන්ට අපේ බුදුරජාණන් වහන්සේ මහා කැපකිරීමක් කළා. ඒ අනන්ත අප්‍රමාණ ගුණයෙන් සමන්වාගත වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා කියලා නමස්කාර කරන්න වටිනවා. ඒ තරම් අනන්ත ගුණ ඇති බුදුරජාණන් වහන්සේගේ උතුම් බුදු ජීවිතයෙන් අනන්ත බුදු ගුණ විඳක් අද දවසේ බුදු ගුණ භාවනාව සඳහා මේ පින්නතුන්ලා අපි වැඩීම සඳහා මනසකාරයේ සඳහා සූදානම් වෙමු. ලෝතර බුදුරජාණන් වහන්සේ ප්‍රදේශනා කළ ධාතාවේ අදහස
එවං අචින්තයා බුද්ධා බුද්ධ ගුණා අචින්තයා අචින්තේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝ එලෝතර බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ අචින්තනීයයි සිතකින් පින්නතුනි හිතලා නිම කරන්න බෑ මේ කිසියම් වස්තුවකට සමාන කරන්නට බැරි අසාමාන්‍ය ගුණ ස්කන්ධයක් යමාමෑණි සම්මා සම්බුදුරජාණන් වහන්සේ සන්තකව පැවතුණා ඒ අචින්තනීය ගුණ කෙරෙහි යම් කෙනෙක් ප්‍රසාදය ඇති කරගත්තනම් වැඩුවනම් සීකරානම් විපාකෝ හෝති අචින්තියෝ ඒ ලෝතර අනන්ත අචින්තනීය ගුණය ගැන හිතලා යම් කෙනෙක් පැහැදුනා නම් එම බුදු ගුණ වැඩුවා නම් සිහි කළා නම් එහෙන් ලබන ආනිසංසයත් අචින්තනීයයි කියලා බුදුරජාණන් වහන්සේම වදාළා. එම නිසා අනන්ත අප්‍රමාණ ගුණ ඇති සරුවක්ඥන් වහන්සේට අපගේ ජීවිතය පූජා කරමි පූජා වේවා කියන අදහසින් ලෞතර බුදු ගුණ වැඩීම සඳහා කවුරුත් නමස්කාරය කියමු තුන් වාරයක්. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුන් නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම් නමෝ තස්ස භගවතු අරහතු සම්මා නිතිපිසෝ භගවාරං සම්මාසං විඤ්ඤාචරණ සම්පන්නෝ සුගතෝ ලෝක අනුන්තරෝ පුරිස ධම්මසාරති සන්තා සානං බුද්ධෝ භගවාති බුද්ධං ජීවිත පරියන්තං සරණං ගච්ඡා ඒච බුද්ධං අතීතාච ඒච බුද්ධා පංචුං පන්නාච ඒ බුද්ධාං වන්දාමි සම් නත්ති මේ සරණං අඤ්ඤං ඒතේන සංජවං තේන හෝතු මේ ජයමං මුන්තමං දේන වන්දේයං පාදපං සුවරුන් බුන්දේයෝ කලිතෝ දෝසෝ බුන්දෝ කමතු තං වමං සාදු සාදු කීවාට පසුව කියමු අනන්ත සසර පටන් මේ මොත දක්වාම මාගේ නොදැනීම නිසා බුදුරජාණන් වහන්සේ අනුකම්පා
සමාව ලැබේවා ස්වාමීනි බුදු රාජාණන් වහන්සේ මාගේ අවිද්‍යාව නිසා පමාවක් සිදුනානම් ඒ සියලු පමාවනට මහසඟරුවනෙන් මට සමාව ලැබේවා බුද්ධ ධම්ම සංඝ මට සමාව ලැබේවා මාගේ මෙම ජීවිතය පවතින තුරුද නිවන් දකින ජාති දක්වාම මම බුදු රාජාණන් වහන්සේ සරණ යමි එකම පිට කර ගනිමි ස්වාමීනි බුදු රාජාණන් නිවන් දකින ජීවිතයේදීද මට මෙම භාවනා කුසල හේතු වේවා වාසනා වේවා හේතු වාසනා අනන්ත අප්‍රමාණ මෛත්‍රී ජලයෙන් සනසා වදාළ ඒ මහා කාරුණික මහා මුනිේන්ද්‍ර සර්වඥ දස බලධාරී සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ තුන් ලෝක ධාතුම සනසූ බව වහන්සේගේ අනන්ත අප්‍රමාණ ගුණයන් අද මගේ මේ සිල්වත් ජීවිතයෙන් වඩනවාය ඒ අනන්ත අප්‍රමාණ ගුණයෙන් සමන්වාගත වුණු බුදුරජාණන් වහන්සේ මේ වෙලාවේ මගේ ඉදිරියේ වැඩ ඉන්නාය නීල පීතෝදාත ප්‍රභාස්වර මාන්දරේෂ්ඨ යන සවනග්ගන බුදුරැස් විහිදුව වේදවා යමා මෑණි බුදුරජාණන් වහන්සේ මා ඉදිරියේ ජීවමාන වැඩ ඉන්නවාගෙන අදහසින් දෙනෙත් පියාගෙන වම් මත උඩින් දකුණු අත තැම්පත් කර ගැනීම ශරීරයේ කෙලෙන් තියාගෙන බොහෝම සිහිනුවණින් ඒ අනන්ත අප්‍රමාණ ගුණේ සීකරනවා කියලා සාදු කියයි. ඒ අනන්ත ගුණය මේ විදිහට මා කිව්වම කියන්න මාගේ ස්වාමියෝ ධර්ම ස්වාමියෝ බුදු රාජාණන් වහන්සේ සියලු මෙදුනුසේක සංසාර දුක්ඛයද
සාවන සෝසේක සියලෝ පාපයන්ගෙන් සදටම අත මිදුනුසේක මෙසේ අනන්ත are
Yeah.
බෝධ කළසේක මෙසේ චතුරාර්ය සත්‍ය ධර්මයන් ගුරු උපදේශන තෙවම තමන් වහන්සේගේ නිසයි ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකයි අප්‍රියයන් එකතු වීම දුකයි කොටින්ම කියනවා නම් ඇහෙන් දකින රූප කනෙන් අසන ශබ්ද නාසයෙන් විඳින ගඳ සුවඳ දිවෙන් ලබන රසය කයෙන් ලබන පහස සිතෙන් විඳින සිතුවිලි කියන මෙන්න මේ සියලු අරමුණු අපේ සිතෙන් අල්ලාගෙන ඒ අරමුණු කෙරේ බැඳලා ඇලිල වාසය කිරීමෙන් ප්‍රේ වූ ලෙස නිත්‍ය වූ ලෙස සුඛ වූ ලෙස අපීතනවා එව නැති වෙලා යනකොට දුක ඇති වෙනවා එම නිසා සැපයි කියලා හිතිය දූ දරුවෝ ඥාති
මව්පියන් ස්වාමි භාර්යා පණ ඇති පණ නැති සෑම දෙයක්ම නැතිවීම නිසා දුක ඇති වෙනවා. ලෝතර බුදුරජාණන් වහන්සේ වදාළ පරිදිම සියලු සංස්කාර ධර්මයන් දුක බව ඒ භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ අවබෝධ කළා. එම නිසා දුකාරය සත්‍යයක් වශයෙන් ලෝතර බුදුරජාණන් වහන්සේ අවබෝධ කළා. මේ දුකට හේතුව පූර්වව තෘෂ්ණාවයි. පනේති පනනති සෑම දෙයකටම තණ්හාව පවත්වා ගැනීම නිසා කර්ම රැස් වෙලා සංසාරේ දිගින් දිගට යන්න ලැබුණා. සතර අපාවලටත් වැටුණා. දෙව්ලොව බඹලොවත් හිටියා, මනුලොවත් උපදිනවා. කොතනක ඉපදුණත් මේ සංසාරේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක් දෝමන සුපායාස කියන අනන්ත ප්‍රමාණ දුක් දුම්නස් වලට සංසාර දෙමුන් දුන්නා. එම නිසා ඒ දුක ඇති වෙන්න හේතුව දුක් සමුදය. ඒ දුක් සමුදය සත්‍යයක් වශයෙන් ආර්ය සත්‍යයක් වශයෙන් මාගේ බුදුරජාණන් වහන්සේ අවබෝධ කළා. දුකෙන් එතර වුණු දුක්ඛ නිරෝධය නම් යමා මහ නිවන සාක්ෂාත් කළා. එම නිසා මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ නම් වන්නේ. මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ නම් වන්නේ. මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ නම් වන්නේ. ඒ දුක නැති කිරීමේ මාර්ගය සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි ආදී ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බව දැනගෙන සම්මා දිට්ඨියේ පටන් සම්මා සමාධිය දක්වා මාගේ ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිරතුරුව පිරිසිදුව සුගතව සුවිසුද්ධව වැඩම කළා. දුක නැති කරන්නට තිබෙන ඒකායන මාර්ගය මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය බව අවබෝධ කළා. සම්මා සම්බුද්ධත්වයට පත්ුණා. එම නිසා මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ නම් වන්සේ. මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වන්සේ. මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වන්සේක. මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වන්සේක. මාගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වන්සේක. සම්මා
චරණ සම්පන්නය විද්‍යා චරණ සම්පන්නය සෝභගවයිති විඤ්ඤා
චරණ සම්පන්න වනසේක විඤ්ඤා චරණ සම්පන්න වනසේක විඤ්ඤා චරණ සම්පන්න විඤ්ඤා චරණ සම්පන්න මාගේ ස්වාමී බුදු රජාණන් වහන්සේ විඤ්ඤා චරණ සම්පන්න සෝභගවයිති විඤ්ඤා චරණ සම්පන්න මාගේ ස්වාමී බුදු රජාණන් වහන්සේ විඤ්ඤා චරණ සම්පන්නය විඤ්ඤා චරණ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ත්‍රිවිද්‍යාවන්ගෙන් අෂ්ට විද්‍යාවන්ගෙන් පසළොස් චරණ විද්‍යාවන්ගෙන් සමන්වාගත වූ බැවින් විද්‍යාචරණ සම්පන්න නම් වනසේක විද්‍යාචරණ සම්පන්න නම් වනසේක විද්‍යාචරණ සම්පන්න නම් වනසේක එමාගේ අමාමෑණිය වූ බුදුරජාණන් වහන්සේ විද්‍යාචරණ සම්පන්නය විද්‍යාචරණ සම්පන්නය විද්‍යාචරණ සම්පන්නය මාගේ ස්වාමී වූ බුදුරජාණන් වහන්සේ මෙසේ අනන්ත වූ අප්‍රමාණ බුදු ගුණයෙන් සමන්වාගතය අප්‍රමාණ බුදු ගුණයෙන්ට මම නමස්කාර කරමි මාගේ නමස්කාරය වේවා සාදු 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 කියන්නේ හැම දිනම තුන් ලෝතලයන් මහ කරුණාවෙන් තෙමා වදාළ මහා මුනිේන්ද්‍ර දස බල ධාරී සර්වඥ රාජෝ අපේ බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණය පින්නතුනි මෙලෝ කිසිම දෙවියෙකුට කිසිම බ්‍රහ්මයෙකුට කිසිම සක්කරයෙකුට කිසිම සත්වයෙකුට සමාන කරන්න බෑ ඒසා අනන්ත අප්‍රමාණ ගුණස්කන්ධයකින් යමාමෑණී සම්මා සම්බුදුරජාණන් වහන්සේ සමන්වාගතයි අනන්ත බුදු ගුණයේ ආනිසංස ලෝතර සර්වඥයන් වහන්සේ වදාළ පරිදිම භවයක් පාසාම එකාත්මයකින් දෙකකින් නෙමෙයි ආත්මසේකින් දහසකින් නෙමෙයි කල්ප කෝටි සතසහස්ර ගණන් සංසාර ගමනේදී සතර අපායෙන් වැළකීලා සුගතිගාමී ජීවිත ලබන්න මේ බුදුගුණ භාවනාව උපකාර වේවා කියලා සාදු කියයි නිවන් දකිනාතුරු බුදුගුණ වැඩීමේ ආනිසංස ඵලයෙන් මිත්‍යා දිට්ඨික ජීවිත නොලබනෝ සමදිට ජීවිත ලබමින් ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේල ගුණ ගැයෙන් ලැබෙනවා ඒ බුදුරජාණන් වහන්සේලාගෙන් උතුම් ධර්මය අසා ගන්න ලැබෙනවා මේ සංසාර දුක නිමා කරගෙන අග්‍ර අමාමහනිවනින් සැනසීමේ භාග්‍යයක් සැලසෙනවා එම නිසා දවසේදී අප ලෝතර සර්වඥයන් වහන්සේගේ අනන්ත ප්‍රමාණ
ප්‍රධාන බුදුගුණ මේ සිහි කරන්නේ ඒ අනන්ත බුදුගුණ වැඩිම යන වශයෙන් බලයෙන් ඔබ අප සෑම දෙනාටම උතුම් අමා මහ නිවන් සුවයම ලැබේවා ප්‍රස්තුතු කියන්නේ. ඒ හැඟීම ඇති කරගෙන බුදුරජාණන් වහන්සේ කෙරෙහි අපමාන ශ්‍රද්ධාව ගෞරවය ඇති වෙන්න ඒ බුදුගුණ සිහි කර කර අප කවුරුත් එකටම මේ ගාථා ටික එකටම සජ්ජායනා කරමු සාදු කියන්නේ. ඉතිපිසෝ භගවාරං සම්මාසං විඤ්ඤාචරණ සම්පන්නෝ සුගතෝ අනුත්තරෝ පුරේස ධම්මසාර සන්තාදේව මනුංසානං බුන් ස්වාක්කාතෝ භගවතා ධම්මෝ සංදෙන් අකාලිකෝ ඒපං සිගෝපනයි පංචං තං වේදිතං විඤ්ඤෝති සුපටිපන්නෝ භගවතු සාවක උජුපටිපන්නෝ භගවතු සාවක ඥායපටිපන්නෝ භගවතු සාවක සාමීජපටිපන්නෝ භගවතු යදිදං චන්තාරි පුරේස යෝගානි අණ්ඩ පුරේස ඒස භගවතෝ ශ්‍රාවක සං ආහුනියෝ පාහුනී දක්කිනියෝ අංජලි කරණී අනුන්තරං පුඤ්ඤං කින් ලෝකං සාදී සාදු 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 නමස්කාර වේවා බුදු සමනා බුදු හිමි සරණ යමි නමස්කාර නට සැමදා සදම් සර නමස්කාර වේවා සංගරුව සැමදා තිසරණ සරණ යා නමස්කාර වේවා තුන් නට සමදාති සරණ සර යමි කුලවේසුව පන්නෝ නම් යම බුදු හිමි සර යමි කුලවේසුව පන්නෝ නම් සරණ ගියෝ යමි කුලවේසුව පන්නෝ නම් හේම සංඝ සරණ ගියෝ යමි කුලවේසුව පන්නෝ හේම තිසරණ සරණ යමික් වනයි දුන්නෙසු ඒම බුදුමි සරණගේ යමික් වනයි දුන්න ඕනම් ඒම සදම් සරණගියෝ යමික් වනයි සුවනම් හේම මා සංඝ සරණ ගියෝ
සුවනම් ඒමති සරණ සරණ ගියෝ සාදු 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 මාගේ මෙම භාවනා වැඩීම ධර්ම මනසේ කාරමය ප්‍රතිපන්ති පූජාමය යෝනිසෝ මනසිකාරමය අනංමත අප්‍රමාණ වූ පුණ්‍ය සම්භාර ධර්මයන් පින්වත් මටද මාගේ දෙමව්පියන්ටද දූදරුවනටද මියගිය ඥාතෙන්ටද සියලු දෙයන්ටද බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවේසනසේ ගියා අමාම නිවන් සුව පිණිසම හේතු වේවා වාසනාවේවා හේතු වාසනාවේවා නිවන් දකිම්වා නිවන් දකිම්වා නිවන් දකිම්වා නිවන් දකිම්වා සාදුකයන් යමමෙනි ලෝතුර බුදුරජාණන් වහන්සේ මේ වෙනකොට පින්නතුනේ පිරිනුවන් පාලා වුන 2500 ගණනක් වෙනව යම මිනිපමණ නිවිලා ගියා ලෝතුර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ නෛර්යානික සම්මා සම්බුද්ධ ධර්මය අතරක් නැර සද්ධර්ම ගංගාවක් වගේ ගලාගෙන ඇවිල්ලා මේ පිටුතුන්ලා අපට මේ මනුලෝ ඉපදින වෙලාවේදී ඒ සම්බුද්ධ ශාසන ධර්මයේ ජීවිතවල ලැබුණා මේ මහා භද්‍ර කල්පේ පහළ වුණා වූ කකුසඳ කෝනා ගමන කාශ්‍යප ගෞතම කියන සතර බුදුරජාණන් වහන්සේලාගේ අනන්ත බුද්ධානුභාව බලයෙන් අප හැම දෙනාටම සැනසීමක් වේවා කියලා සාදු කියන්න මේ භයානක සංසාර ගමනේ දිගින් දිගට හඬමින් වැළපෙමින් අපට යන්න නෙමෙයි මේ භයානක සංසාර දුකින් අදාද මාතම ඉඳලා ඒ උතුමන් වහන්සේලා වැඩමව වදාලා නිර්වාණ බේපේටම යාගන්න මේ භාවනා කුසලය හේතු වේවා වාසනා වේවා කියලා සාදු කියන්න ආකාශත්තා චුම්මත්තා දේවානාගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ආකාශත්තා චුම්මත්තා දේවානාගා මෛත්‍රිගා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේ ආකාශත්තා චුම්මත්තා දේවානාගා මෛත්‍රි පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා